Welcome to Ipel channel. Repeat buyer. නැවත එන ඔයාගේ customer. නැවත එන ඔයාගේ buyer. customer කිව්වට buyer කෙනෙක් already purchase කරපු කෙනෙක් නැවත එන්නේ. right. ඒ වගේ කෙනෙක් නැවත එනවා නම් පොඩි option එකක් තියෙනවා eBay එකෙන්ම පේනන මම හිතන්නේ ගොඩක් කට්ටිය දන්නවා ඇති. මේක මිසුම් නිසා මම කරන්න හිතුවේ. ඉතින් ඒක අර මම කලින් කිව්වේ අපේ තියෙන customer details ටික අරගෙන අපිට වෙනම sheet එකක් හදාගන්න පුළුවන් කියලා. ඒ වගේ තමයි. එතකොට දැන් අපිට හදිසි අමතක වුණා. ඒ කියන්නේ ෆස්ට් ටයිම් වෙනවා ඊළඟ සැරේ එනකොට එයාගේ දැන් ගොඩක් ඕඩර්ස් එනවා නම් කෙනෙක්ට අමතක වෙන්න පුළුවන්. හැබැයි eBay එකෙන් එතන පොඩි මෙන්ෂන් කරනවා මෙයා රිපීට් බයර් කෙනෙක් කියලා. ඒක එතරම් හොඳ ඔප්ෂන් එකක් අපිට බලන්න. මම ඒක කෙලිම පෙන්නන්නම් මේක කලින් the core of your store ඔයාගේ store එක ඇතුලේ තියෙන core එක. ඒ කියන්නේ ඒක තමයි මේ රිපීට් බයර්ස්ලා තමයි ඔයාගේ store එක ඉදිරියට අරන් යන්නේ. අර ඔක්ෂන්ස් වගේ තමයි. ඔක්ෂන්ස් වලින් කරනවා වගේම තමයි ඔක්ෂන්ස් වල අපි හොයාගන්න කස්ටමර් බේස් එක තියාගෙන අපි ඉදිරියට යනකොට ඒ වගේම මේ වගේ කස්ටමර්ස් තමයි හැමදාම. ඒ කියන්නේ අර අපේ ගමේ කඩේට හරි ඔයගේ ප්‍රදේශයේ තියෙන කඩේට හැමදාම උදේට හරි පාන් ගන්න එන කස්ටමර්. දැන් නම් ගොඩක් මම හිතන්නේ ජූන් පාන් වලින් තමයි යන්නේ. ඒ කාලේ බැලුවොත් අපිට අපි දන්නවා උදේම ගිහිල්ලා තමයි පාන් ගන්නේ මේ කඩේකට ගිහිල්ලා. එතකොට මේ කස්ටමර් බේස් එක නැත්තම් මුදලාලිගේ බිස්නස් එක නදාපවතින්නේ නැහනේ. බොහොම අඩු වෙන්න බිස්නස් වෙන්න. හැබැයි අර උදේම පාම් භාගයක් හරින කස්ටමර් කෙනෙක් හදාගත්තොත් තමයි මුදලාලිට පුළුවන් වෙන්නේ ඉදිරියට එයාගේ වාහන ටික විකුණ ගන්න. එතකොට එයා දවල්ලා ඒ වගේ. එතකොට අපේත් එහෙමයි. අපේ මේ eBay එකේ ඇතුළේත් අපිට රිපීට් බයර් කෙනෙක් ලැබෙනවා කියන්නේ ඇත්තටම ලොකු දෙයක්. මොකද එයා එතකොට පුරුදු වෙච්ච කෙනෙක්. right අපි පුරුදු වෙච්ච කට්ටියව හොයාගන්න එක තමයි මේකේ තියෙන ඇත්තටම මේ කෝ ඉන්ග්‍රීඩියන්ට් එක. ඒ පුරුදු කට්ටියව පුරුදු කරන කට්ටිය හොයාගැනීම සහ ඒගොල්ලෝ පුරුදු කර ගැනීම. මෙන්න මේ දේවල් වාගේ ස්ටෝර් එකේ තියෙනවා කියලා. ඉතින් ඒක ලේසි නැහැ. අමාරුයි. හැබැයි කළ හැකි. nothing is impossible නේ. right එතකොට ඔයාට අනිවාර්යයෙන්ම කරන්න පුළුවන් ඒ දේ. ඒකට අර කාලය තමයි අවශ්‍ය වෙන්නේ. දැන් channel එකේ පටන් ගත්ත දවසේ ඉඳන් කියන්නේ ඒකයි කාලය දෙනවා නම් ඕන දෙයක් කරන්න පුළුවන් achieve කරන්න පුළුවන්. eBay විතරක් නෙමෙයි. right මම පෙන්නනම් එකේ ගත්ත මේ ස්ක්‍රීන්ෂොට් එකක් තියෙනවා. මේක බය කෙනෙක්. මේකේ බලන්න මෙන්න මේ පැත්තේ තියෙනවා රිපීට් කියලා මෙන්ෂන් කරලා. eBay එකෙන් මෙන්න ගොඩක් කට්ටියක සමහර වෙලාවට දැන් ඔයා කන්ටිනියුස් සෙල් කරන කෙනෙක් නම් අලුත් කට්ටිය කියලා නැතුව ඇති. හැබැයි ඔක්ෂන් එහෙම දාන කට්ටියක අනිවාර්යයෙන්ම එන්න පුළුවන්. මොකද again එයා ඒකට බිට් කරලා ඒක වින් කරන්න පුළුවන්. ඒක නිසා පොඩ්ඩක් බලන්න. ඒක තියෙනවා නම් very good. ඒ වගේ කස්ටමර් කෙනෙක් ඔයාට ලැබිලා තියෙනවා නම් ඔයා හොයාගෙන තියෙනවා නම් ඒක ඇත්තටම මෙඩල් එකක් වගේ තමයි. ඔයා ගත achievement එකක්. ඉතින් ඔයාගේකට කැමති වෙලා කස්ටමර් කෙනෙක් නැවත එනවා කියන්නේ very good. ඉතින් automatically follow කෙනෙක් හැදිලා කියන එක. ඉතින් නැවත එන බයස්ලා හොයා ගැනීම තමයි සක්සස් වෙන්නේ. ඒක තමයි මම කලිනුත් මේෂන් කරේ. එතකොට මේ වගේ දැන් ඔයා ගියාට පස්සේ ඔයාට පෙන්නන්න ගන්න. දැන් හිතන්න ට්‍රාන්සැක්ෂන් 10ක් තියෙන කෙනෙක් කියලා right. ඔය 10 හොඳට බලන්න ඔක්ෂන් එකකින් ආපු කස්ටමර් කෙනෙක්ද? එයා ඊට පස්සේ කන්වර්ට් උනේ ෆික්ස් ෆෝමැට් එකකද? එතන easily මෙතන රිපීට් කියන දේ මෙන්ෂන් වෙලා තියෙනවා. ඉතින් ඔයා සේල්ස් ફોකස් කරන් විකුණන කෙනෙක්ද ඔඩියන්ස් ફોකස් කරන් කෙනෙක්ද කියලා එක ඔයාටම තීරණය කරගන්න පුළුවන්. සේල්ස් කියන එක පොඩ්ඩක් ඩ්‍රොප් කරලා ඔඩියන්ස් කියන එක අනිවාර්යයෙන්ම ફોකස් කරගන්න. ෆෝකස් කරගත්තොත් ඔයාට තේරෙයි. මේ කස්ටමර් මෙච්චර කාලයක් ඇවිල්ලා තිනවා. මේ කස්ටමර් වැඩි ඕනේ මේ කස්ටමර්ගේ යූසර් නේම් එක අරගෙන ඊමේල් එකේ සර්ච් කරත් එයාගේ හිස්ටරි එක මේ වාක් එක සර්ච් කරලා තියෙනවනේ. මේ අයිටම් බයි කරලා තියෙනවනේ. ඔක්කොම ටික තියෙනවනේ. ඉතින් ඒ වගේ අර කස්ටමර් බේස් එක රිපීටඩ්ලි වෙනවා කියන්නේ ඔයාගේ ඒ අර එක්සලන්සි එකට තමයි යන්න පුළුවන් වෙන්නේ. මේ තව එකක් මේ මම දෙකක් ගත්තා පෙන්නන්න. ඉතින් වැඩි විස්තර කරන්න අවශ්‍ය නැහැ. තමන්ගේම ස්ටෝර් එක තියෙනවා නම් තමන් මේ ඔප්ෂන් එක ඔල්රෙඩි තියෙනවා නම් යන්න මේ සෙලා හබ් එකට ගිහලා all orders යන්න. all orders ගිහලා අපි තුමු පල්ලෙහෙන් දාගන්න 50 කියලා quantity පෙන්නන එක මේ transaction 50 කියලා දාගෙන එක පොඩ්ඩක් බල යන්න. ඔයා නොදැනුවත්වම ඔයාගාව repeat වෙච්ච customers ලා ගොඩක් දුරට ඉන්නේ නැති. ඉස්සර මෙහෙම option එකක් තිබ්බේ නැහැ. මේ ගිහිල්ලා බලන්න සැනිසරේට. එතකොට ඔයාටම තේරෙයි මේ customer මෙච්චර කාලයක් මං ගාව ඉඳලා තියෙනවා. මේ customer මෙන්න මාස ගානකට පස්සේ ඇවිල්ලා තියෙනවා. 90 days විතරයි තියෙන්නේ. මේ හැබැයි අර මං කලින් කිව්වා වගේ email එකේ search කරලා හොයාගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ වගේ customers එනකොට ඒගොල්ලන්ව welcome කරන්න. ඒ කියන්නේ greet කරන්න තියෙන දේවල් ඔක්කොම කරලා end of the day you should get a sale. ඒකනේ අවශ්‍ය වෙන්නේ. ඔක මුලින්ම දාගන්නකොට තමයි ගැටලුව වෙන්නේ. මොකද මේ දේවල් කරලා නැහැ.
ඔහේ සෙල් කරන්න යනවා කිසිම දෙයක් මේ හොයන්න බලන්න නැතු. ඉතින් කොන්ස්ටන්ට් සෙල් කරන්න බෑ කිසි දෙයක් කරගන්න බෑ. ඉතින් ඒකෙදී කෙලින්ම question mark එකක් තමයි ඉතුරු වෙන්නේ why you are doing this and why you are selling in this kind of a format if you don't know how to do it. Right? එතකොට if you don't know how to do it කියන එකේ depth එකට පොඩ්ඩක් විග්‍රහ කරොත් you ඒ කියන්නේ යා දන්නවා මේක eBay සෙල් කරන්න ඕන කියලා. හැබැයි අර අවශ්‍ය කරන මෙවලන් ටික නැහැ. just selling. match එකකට ගිහිල්ලා බැට් එක බෝලේ දෙනවා 6-4 පාරක් ගහ ගන්න පුළුවන් කනාවට. බති. right. 50 එකකුත් ගහමු century එකක් ගහමු but end of the day he cannot play for test matches. test matches වල බෑ test එකක් තියෙන්නේ. අමාරුයි කරන්න. constantly තියෙන්න ඕනේ. යාගේ ගොඩක් patience තියෙන්න ඕනේ යා play කරනවා නම්. ඉතින් මේ ඔක්කොම adapt වෙනවා. ඒ adapt වෙනකොට යාටම හිතෙනවා right. මේ වගේ පොල් අඩි වනවන ඉන්න බෑ මේකෙදි. මේකෙදි මේ වෙන්න ඕන. ඉතින් ඒ පොඩි උදාහරණ කිව්වේ එකයි. ඒකත් මේ වගේ තමයි. හැමදේම මේ ගන්න පුළුවන් දේවල් හැමදේම අරගෙන අපේ ජීවිතේත් හදාගෙන මේව ගන්න ඕනේ. ඉතින් මේ eBay එක ඇතුළෙත් එහෙමයි. වාට කොන්ස්ටන්ට් විදියට යන්න ඕන නම් solid base එකක් හදා ගන්න ඕන නම් මේ හැමදේම දැනගන්න. ඒක තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ හැමදේම ගැන channel එකේ කතා කරලා තියෙන මේක මිසුණු එකක් නිසා බෙදා ගන්න හිතුවත් ඒකයි. මොකද වැදගත් වෙන නිසා. know them and treat them. මේක තමයි මෙච්චර වෙලා කතා කරෙත් ඒගොල්ලෝ ගැන දැනගන්න. ඒගොල්ලන්ට හරියට ට්‍රීට් කරන්න. ඔය දෙක එක මේ පැරලල් යනවා නම් ආයි නැහැ ඕන දෙයක් කරන්න පුළුවන්. කස්ටමර් ඇත්තටම යාළුවෙක් විදියට සලකගෙන ඉන්නත් පුළුවන්. අර මම කියලා දෙනවා වගේ ක්‍රිස්මස් වලට එහෙම gift cards එවන සවදුක් වෙල බලන කස්ටමර්ස් ඕන තරම් ඉන්නවා. They are just don't send emails, just they sending postcards or greeting cards or whatever. කියන්නේ තාම ඒ දින relationship එක ඒ විදියට bond එකක් විතර තියාගන්න. It's a physical thing. It's a physical greeting. Physical greeting යා. ඉතින් අන්න ඒ වගේ තමයි. ඉතින් මම අර දැන් දවස් දෙක තුනකට කලින් වීඩියෝ එකක් කරේ එකයි eBay එකෙන්ම කියනවා right මෙන්න මේ කාලය ඇතුළත මේ පැත්තට ස්ටෝම් එකක් තියෙනවා මේ පැත්තේ කාලගුණය හොඳ නැහැ කියලා අපි ඒ notification එක දැකලා කරබාගෙන ඉන්නවා මොකුත් කරන්න යන්නේ නැහැ මොකද we are focusing on selling just selling robotic රොබෝලා වගේ ඉන්නේ නැහැ එහෙම නෙමෙයි ඒ කස්ටමර්ස්ලා කතා කරලා ඒගොල්ලෝ ඒක තමයි වාගේ මේ ස්ටෝර් එකේ වැඩි දියුණුව නිකන් සාමාන්‍ය එක්සැම්පල් එකකට පොඩක් එලිට පහළ බැලලා කඩවු ගත්තොත් කඩ 10ක් ගත්තොත් 10 විදියක්නේ. right. ඒ 10 විදියක් තියෙන කඩෙන් පොඩ්ඩක් ඉදිරියට යන කඩේ මොකද්ද කියලා ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙයි. ඒගොල්ලෝ දෙන කස්ටමර් සර්විස් එක බැලුවම. ඔයාලට නැවත යන්න හිතෙන්නේ මොකටද? අපි ඉදිරියට එක අමතක කරු යන්න හිතෙන්නේ මොකටද කියලා තේරෙයි. ඉතින් ඒක පොඩ්ඩක් කර ફોකස් කරගෙන හැමදෙලේම කියනවා වගේ එක්සැම්පල් ඕන තරම් තියෙනවා වටේ. අපි කොච්චර දුරට ඒවා අපි අතුලාන්තයට ගන්නවද කියන එක අපි අපේම ප්‍රශ්න කරන්න ඕන. right හිතනවා මේ දෙකින් මේකින් ඒ අයිඩියා එකක් ගන්න හැකි වෙයි කියලා. ඉතින් නැවත එන කස්ටමර්ස්ලා අනිවාර්යයෙන්ම සලකන්න උත්තර බලාගන්න. good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එකේ පැල් hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුවත් ඉදිරියට යන්න අපිට ජයන් ජය. all the very best. bring more Sri Lanka. Happy selling.